ඔබේ ගුණ මූදේ විඳිම් ඔබේ දම් සාදේ. වදිම් වදිම් ඔබ පාදේ තිලෝ අග බුදු සමිඳේ. තිලෝ අග බුදු සමිඳේ. සිඳ බිඳ මොහඳුර පා දැල්වූ දහම් ප්‍රදීප හෙළි කළ අප හෙළ දීප තිලෝ අග බුදු සමිඳේ. තිලෝ අග බුදු සමිඳේ. දැන් කවුරු සාධුකාරයක් පවත්වමු. දහම් බිඳුවක් අසා සවමින් දිවි මගට සැනසෙන්නට ඒ දහම් මග ඇසුරු කරමින් සසර ගමනේ යන්නට පුරුදු විදියට වෙනදා වාගේ මහා හඬ පැතිරෙන්නට නමස්කාරය කියනු තෙවරක් සැවොම පන්සිල් ගන්නට. ඉතින් පන්සිල් ගන්නට. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි. ဒ ုတိယမ္ပိ බුද්ධං සරණං ගච්ඡාමි, ဒ ုတိယမ္ပိ ධම්මං සරණං ගච්ඡාමි, ဒ ုတိယမ္ပိ සංඝං සරණං ගච්ඡාමි, තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාධුකං සුරක්ඛිතං කତ୍වා අප්‍රමාදේන සම්පාදේත. ධර්ම ශ්‍රවණයට පෙර අපි හැම දෙනාම බොහොම කෙටි වේලාවක් තුනුරුවන් වන්දනා කරමු. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. බුද්ධං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝහීති. ධම්මං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි. සුපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතු ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතු ශාවක සංඝෝ. යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතු ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. සංඝං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි. වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේ සුපතිට්ඨිතං ශාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා සුගන්ධං සීතලං තප්පං පසන්න මధుරං සුභං පානීය මේතං භගවා පටිගණ්හාතු උත්තමං. ඝනසාරප්පදිත්තේන දීපේන තමදංසිනා තිලෝක දීපං සම්බුද්ධං පූජයාමි. සුගන්ධිකාය වදනං අනන්ත ගුණ ගන්ධිනා සුගන්ධිනාහං ගන්ධේන පූජයාමි තථාගතං. පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේතේන. පුප්පම්මිලායාති යථායි ධම්මේ කායෝ තථායාති විනාශ භාවං. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ භන්තේ භූරි පඤ්ඤ තථාගත. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ ධම්ම සන්දිට්ඨික අකාලික. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ සංඝ සුපටිපන්න අනුත්තර. ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයාවහං හෝතු සබ්බ දුක්ඛා පමුඤ්චතු. සාධු සාධු සාධු. සාම්ප්‍රදායිකව ධර්ම දේශනාවට පෙර අපි කාව්‍යානුසාරයෙනුත් තුනුරුවන් වන්දනාව සිදු කරමු. කවුරුත් සාධු කියා මේ වන්දනාවට එකතු වෙමු. දෙන්නට අවැසිද නිවන වෙතට. එනු මැන යැයි පවසා. පව්වා කර සුන් කරේ. රන් කොත විලසට මං සනහා නිවනේ පාල ලං කරේ. මං දෑත නළලේ තබා වඳිමි බුදු සිරිපා මන්දිරේ. උන් කලස විලස පලස එළන ළඟ පින්බර ජීවිත. පින් මිහිරි ආහාර දහර මවන මුළු ලොවටම පාමෙත. පින් පිරි සත වෙත මෙත පතුරන නොමැතිව ගුණ සීමිත. මං හද මැද පදවැල් ගලපා වඳිමි දහම් මාවත. සුන් කරමින් අන වැසිමාවත් නියම ගමන් මග මවන්. පෙන්වා හැම විට යහපත් මග පාදා දීමෙන් නුවන්. දන්නා තරමට සුවය සැදෝ දහමින් කර පාපවන්. මං පෙරලි පෙරලි නම දෙන්නෙමි මුදුනත් වැඳ සඟරුවන්. කවියෙන් නමුත් බුදු හිමිගේ බණ කීම සැදැහෙන් සවන් දී කිරියෙහි යෙදවීම. මහ පින්කමකි වැඩ සිදු වෙන හැමදාම. නිවනින් ලැබෙයි ඔබ කාටත් සැනසීම. සංඝ සැට නමක් කවියෙන් කී බණක් අසා සැනසුනි පෙර දිනෙක හද රැඳි කෙලෙස් නසා. පින්වත පින්වතිය ඇති හැටි එහෙම නිසා කවි බණ අසනු මැන නැසුමට කෙලෙස් දුසා.. අම්මා ලෙය කිරට හැරවෝ මගේ අම්මා අම්මා කඳුළු සයුරක් වැනි මගේ අම්මා අම්මා සෙනෙහසේ උල්පත මගේ අම්මා අම්මා බුදු වෙන්න ආදර මගේ අම්මා. ඉපදෙන සියලු දෙන මේ මනුසත් ලෝකේ මැරෙනවා නියතමය ඒකයි ඇති වේගේ. දරුවන් කැලට සෙනෙහස දුන් මහා ශාකේ මිය ගිය නිසාවෙනි මරණයට නොව ශෝකේ. දිවි මඟ අනියතය මරණය නියත කියා වදහල වේලස අප සැකි කොළ තිලක පියා. ඒ අභිදහම මත නිහඬව දෙනෙත පියා. පෙම්බර මෑණියන් ඉරණම් ගමන ගියා. විඳිමින් දරු සෙනෙහි ඉමිහිරි සුවය අගේ ඇති දැඩි කළේ සුපි පෙන මල් කැකුළු වගේ. සිහි වෙන විට දිනෙත් නග වුණු කඳුළු නැගේ. සැනසෙනු මෑණියනි මතු ඔබ නිවන් මගේ. ජීවිතයම දුකයි බුදු හිමි දෙසුව ලෙසේ. කිසියම් දිනක ඇති වෙන හැම දෙයම නැසේ. කෙලෙසක කොතෙක් බණ ඇහුවත් සතර දෙසේ. ඔබ නැති ශෝකයෙන් හද ගිනි පුපුරු. දරුවන් සිව් දෙනෙකුගේ නුවණැස පාදා දුන්නත් අනාගතයක මං පිට්සාදා අවනත විය යුතුය සිය ඉරණම ආදා. කොතැනක වුවත් නොමැතිලු මාරු හට බාධා. පුර පෝ සඳක් නැග ආවත් අඹර කුසේ දස අත ආමාවක වූවා පරිදි මෙසේ. පල නැත තානාගෙන කඳුලැලි පුකුරු ඇසේ. ඇය දිවි තෙක්ම ඔබ මතකය අතර වෙසේ. මෙත් මුනි රජුන් දැක දසැඟිලි එකට බැඳ බණපද අසා හද සැනසුම සතුට මැද. මේ රුදු සසර කතරේ භව තිමිර බිඳ මරණය මරණු මැන ලොවුතුරු සුවය විඳ. ධර්ම ශ්‍රවණයට සැරී පැහැදී සිටින ශ්‍රද්ධා බුද්ධි සම්පන්න කාරුණික පින්වත්නි, මීට 3 මාසයකට පමණ පෙර ඔබ අප අතරින් කාල යාත්‍රා කළ KMG Karunawathi Dias ආදරබර මෑණියන් සිහිපත් කරගෙන එතුමියගේ භවගාමී ජීවිතය සුවපත් කරවන්නට විශේෂයෙන්ම මීට වසර 18කට පමණ පෙර මිය ගිය ඊ සෙනවිරත්න ආදරබර පියාණන් වහන්සේත් සිහිපත් කරගෙන පවුලේ නමින් මිය ගියපු ඥාති හිතෛෂීනුත් මතක් කරගෙන ඒ අයට පුණ්‍යානුමෝදනාවන් සිදු කිරීම වෙනුවෙන් මේ උදාාර පින්කම සංවිධානය වුණේ. ආදරබර මෑණියන්ට පුණ්‍යානුමෝදනාවන් සිදු කිරීම 3 මාසයක් පිරීම නිමිත්තෙන් සිදු කරන කළගුණ සැලකීමේ පින්කම තමයි මෙහි මුඛ්‍ය අරමුණ පරමාර්ථය වෙන්නේ. තව චුට්ටක් වෙලා ගියොත් අපි ඉදෙනවා. මේක අයින් කරා නම් හරි. ඉතින් මේ වෙලාවේදී මේ පින්වත් පිරිස විශේෂයෙන්ම ඈපා වෙදමැදුර කිව්වහම මුළු ලංකාවේම බොහොම ප්‍රසිද්ධ නමක් දිනාගත්ත තැනක්. අම්මගෙන් තාත්තගෙන් දරුවන්ට ලැබුණු මහ විශාල දායාදයක්. ඉතින් අදටත් මේ වෙදමැදුරෙහි ශක්තිය පිළිබඳව ඒ වගේම ගෞරවය පිළිබඳව රැකිලා තියෙන, රැඳිලා තියෙන තැන් තියෙනවා. ඒ නිසා ඒ ගෞරවය ලබා දුන්නු මව්පියවරු දෙපළම සිහිපත් කරගෙන අද දවසේ මේ දරුවන් සිව් දෙනා බුද්ධික සමන් සෙනවිරත්න පුතුණුවන්, උදය ඈපා සෙනවිරත්න පුතුණුවන්, කුමාරි ඈපා සෙනවිරත්න දියණිය, ඒ වගේම දිල්මිනි ඈපා සෙනවිරත්න දියණිය වගේම DNK Gamage ඒ බෑණනුවන් රංජිත් මුත්තෙට්ටුවත්ත ඒ බෑණනුවන් දිල්රුක්ෂි වාසනා ලේලිය සමන්ති ගමගේ ලේලිය කියන දරුවන් සිව් දෙනක් ලේලිවරු බෑනවරු සහ මුණුබුරු මිනිබිරි ආදීනුත් සම්බන්ධ කරගෙන අවශ්‍ය කරන ඥාති හිතෛෂීන් හිතවතුන් එකතු කරගෙන අද දවසේ මේ උදාාර පින්කම මේ පුන් පොහොය දවසේම සංවිධානය වෙන්නේ. ඉතින් අපේ විහාරස්ථානයට ගිහින් අපේ උණන්විටියේ ප්‍රේමරතන නායක හාමුදුරන් සමගින් මේ ඇත්තන් මේ පින්කම පිළිබඳව ආරාධනා කරන්නට යෙදුනේ. ඉතින් තවත් ධර්ම දේශනාවකටත් සම්බන්ධ වෙලා මම මේ අවස්ථාවට සම්බන්ධ වුණේ. ඉතින් මේ දිනවල ටිකක් අසනීප තත්ත්වයකුත් ඉන්නේ. ඒ වුණත් මේ ඇත්තන්ගේ ආරාධනාව අනුව මෑණියන්ට පුණ්‍යානුමෝදනාව කිරීම මේ පින්කම ඉතාම සාර්ථකව සිද්ධ කරගන්නට හැකි උපරිම ආකාරයෙන් කටයුතු කරන්නට අපි කල්පනා කරගත්තා. ආදරබර මව්තුමියගේ ගුණ කදම්බයන් පිළිබඳව සිහිපත් කරගෙන ධර්මානුශාසනාවක් ධර්ම දානමය පින්කමක් නිවසේ සිදු කරන වෙලාවේ ඒ වෙනුවෙන් දරුවන් හැටියට මේ අය කොයිතරම් උනන්දුවකින් උවමනාවකින් කටයුතු කරාද කියලා අපි දන්නවා. මේ නිවසට එනකොට මේ මග දෙපස සරසලා තියෙන ආකාරයෙන් අම්මාගේ තුන් මාසයේ පින්කමට මේ නැත්තන් කොයිතරම් සූදානම් වෙලා තියෙනවද? ඒ වෙනුවෙන් කොයිතරම් ගෞරවයක් පුද දෙනවද කියලා මනාකොට පැහැදිලි වෙනවා. සුජීවත්ව ඉන්න කාලේ එතුමිය ඉතාමත්ම හොඳින් ආරක්ෂා කරගෙන රැකබලාගෙන පෝෂණය කරගෙන මව්තුමියට ඒ වගේම ඊට වසර 18කට පෙර මිය ගිය පියතුමාණන්ට දරුවන් හැටියට කරන්නට පුළුවන් සැලකිල්ල ඉතාමත්ම ඉහළින් සිද්ධ කරලා දෙමව්පියන්ට සැලකීම කියන පාඩම ආදර්ශයක් විදියට සමාජගත කරලා තිබෙනවා. ඒ නිසා ඒ අනුව තවදුරටත් අම්මගේ තාත්තගේ වටිනාකම ගැන පැහැදිලි කරගෙන අම්මට තාත්තට සැලකීම කොයිතරම් උසස් ක්‍රියාවක්ද කියන අවබෝධය ඇති කරගන්න මම මේ ධර්ම දේශනාව තුළිනුත් යම් පණිවිඩයක් දෙන්නට බලාපොරොත්තු වෙනවා. එසේනම් පින්වත්නි, මෙතැන් පටන් අපි ආදරණීය අම්මාගේ තාත්තාගේ ගුණ කදම්බයන් පිළිබඳව සිහිපත් කරගෙන මේ ධර්මානුශාසනාව ශ්‍රවණය කරමු. මේ දේශනාව ඔබට සිදු කරන්නේ කාශ්‍යප බුදුහාමුදුරන්ගේ කාලේ කතාවක් ඇසුරෙන්. කාශ්‍යප බුදුහාමුදුරන් කාලේ අම්මට තාත්තට සලකපු දරුවෝ හිටියා. ඒ දරුවන්ට මොනවද ලැබුණු ප්‍රතිඵල කියලා අපි අසා දැනගනිමු. සාධුකාරයක් පවත්වලා. යෝ මාතරං වා පිතරං වා මච්චෝ ධම්මේන පෝසති ඉදේව නං ප්‍රසංසං තේ පෙච්ච සග්ගේ පමෝදති. යම් මිනිසෙක් තමන්ගේ මව හෝ පියා හෝ දැහැමින් පෝෂණය කෙරේද ඔහු මෙලොවදීම නුවණැත්තන්ගේ පැසසුමට ලක් වේ. සිය මව්වරුන් පියවරුන් පෝෂණය කිරීම හේතුවෙන් පරලොව ඉපිද සුගතියෙහි ඉපිද සතුටු වෙන්නට සැපයෙන් ජීවත් වන්නට පිළිවන් කමක් ලැබේ. මේ පිළිබඳව සඳහන් වෙන්නේ සංයුත්ත නිකායේ සදාත වග්ගයේ මාතුපෝසථ සූත්‍රය. එහෙනම් පින්වත්නි, අපි ඒ පිළිබඳව අසා දැනගනිමු, සාධුකාරයක් පවත්වමු. ඉමහත් දැති සිත රැඳුණු සීලයයි සිල් සුවඳේ රැලි සුළං තාලයයි නිවනට මං පෙත් දල්වනාලායයි. කාශ්‍යප බුදු සාමිඳුගේ කාලයයි. දුප්පත් පොහොසත් මිනිසුන් එක ජීවත් වෙන සතුටින් හැම ගෙයක අතරේ හොඳ සහ නරක අනේක. ඒ කාලයේ වුණු පුවතකි මේක. ආලය සෙනෙහස දිවියට වැස්සෙන වචනකින් පවා මනස සනස්සන දැකුමෙන් ලැබෙනා හොඳ පිය දස්සන පුංචි නිවහනක් තිබුණා ලස්සන. පුංචි නිවහනක් තියෙනවා. ඒ ගෙදර අම්මයි තාත්තයි බොහොම කරුණාවන්තයි. මේ අය එක්කෙනෙකුට එක්කෙනෙක් ගෞරව කරනවා. ඒ නිසාම මේ ගෙදර සාමය සතුට හැම තිස්සෙම පින්වත්නි රැඳිලා තිබුණා, රැකිලා තිබුණා. කාලයාගේ යැවෑමෙන් මොනවද ඒ සිද්ධ වෙන්නේ? අපි අහලම දැනගනිමු. කෙනෙකු පරදවා කෙනෙකු ඉහළ යන කතා බහක් නැත කිසි දවසේ. ඒ හින්දා එහි සාමය සම්පත රැඳිලා තිබුණා හරි සුවසේ. රැඳිලා තිබුණා හරි සුවසේ. පෙර පින් බලයන් සසර පුරාවට ගෙනවිත් සසරම සැනසුවසේ. මව්පියන්ගේ ආදරයත් අරගෙන පුතෙක් ඉපදුනා එම නිවසේ. පුතෙක් ඉපදුනා එම නිවසේ. පුතා දිහා ආදරෙන් බලද්දී සෙනෙහවන්ත කාම මතු කරනා සංසාරේ ආදරය නිසාවෙන් පුතුගේ අම්මාට කිරි ඒරුණා. පුතුගේ අම්මාට කිරි ඒරුණා. ලෝකය සරසවනා සේවනවෙන් සේවය ලෙස හිරු සඳු කරනා. පුංචි පුතාගේ සිඟිති සිනා මැද මුළු නිවසම සතුටින් පිරුණා. මුළු නිවසම සතුටින් පිරුණා. ගෙදර මේ දෙමව්පියන්ට දාව දරුවෙක් ඉපදුනහම ඒ අයට මහා විශාල සතුටක් වුණා මේ කාරණා. අම්මලා තාත්තලා තමන්ගේ දරුවෝ ගැන හිතන්නේ එහෙමයි. මේ ලෝකයේ තියෙන ලොකුම සම්පත. දෙමව්පියන්ට තියෙන ඒ තමයි දරු සම්පත. ඊට වඩා වටින සම්පතක් වස්තුවක් අම්මට තාත්තට මේ ලෝකේ නෑ. ඒ නිසා මේ ගෙදරම පුදුම ආලෝකමත් වුණා. අම්මයි තාත්තයි දෙන්නා ඉතාමත්ම සතුටෙනුයි නිවසේ කාලය ගෙවන්නේ. වසර 12ක් 15ක් ගත වෙද්දී පින්වත්නි, කවියෙන් නොකියවෙන තවත් බොහෝ සිදුවීම් පෙළක් මේ ගෙදර සිද්ධ වෙනවා. අපි අහලා බලමු ඒ දේවල් අතරින් වැදගත්ම කාරණාවක් එක කවියකින් මං ඔබට කියන්නම්. ඒ ගැන කියන්නට නම් තව කවිත් ඇත. එනමුදු වේලාව නම් බොහොමයක් නැත. ඒ මව්පියන්ගේ සෙනෙහස් සිරිත් මත දරුවන් 8 දෙනෙක් මෙලොවට ඇවිත් ඇත. දරුවෝ 8 දෙනෙක් මේ ගෙදර මේ දෙමව්පියන්ට අම්මේ තාත්තේ කියලා කතා කරනවා. ඒත් මේ අසරණ දෙමව්පියන්ට දරුවෝ 8 දෙනෙක් හදන එක මොන වගේ බලපෑමක්ද, මොන වගේ පීඩනයක්ද දුන්නේ කියලා අපි අහලම බලමු. කරගෙන දාරු පැටව් සෙනෙහෙන් සුරක්ෂිත එක්කන් ගියා ඉගෙනීමෙන් දුරක් වෙත. ඒ පපු කුහර ඇතුලේ මහ මිරක් ඇත. අම්මට තාත්තට මේ අට බාරක් නැත. ලොකු දරුවා කියන මහ බලවතාව අනිකුත් අයට දීමෙන් ප්‍රවණතාව වෙනසක් වෙන අයුරු මේ මනෝ සතාව. පුංචිම එකා ගැන අහගමු කතාව. දරුවෝ 8 දෙනාගෙන් මුල්ම 7 දෙනාට හොඳට ඉගෙන ගන්න පුළුවන්. ඒගොල්ලෝ හරි දක්ෂයි. ඉගෙන ගන්න දේවල් වලදී විතරක් නෙමෙයි, බාහිර ක්‍රියාකාරකම් වලිනුත් ඔවුන් හරිම දක්ෂයි. අනිත් අය පරාද කරගෙන ඉස්සරහටම එන දක්ෂතාවයක් ඔවුන්ගේ තියෙනවා. පින්වත්නි, ඒත් මේ පුංචිම දරුවා බාලයා බඩ පිස්සා ටිකක් වෙනස්. ඒ තමයි ඔහු අදක්ෂ. ඉගෙන ගන්න බැහැ. කොච්චර පාඩම් කරත් පාඩම් හිටින්නෙම නෑ. අන්න ඒ නිසාම මේ වැඩිමල් සහෝදරයෝ තමන්ගේ බාලම මල්ලිට ආමන්ත්‍රණය කළේ වෙනස් නමකින්. මෙතනත් ඕන තරම් බාලයෝ ඉන්න පුළුවන්, බඩ පිස්සෝ ඉන්න පුළුවන්. අපි අහලා දැනගනිමු. එදා අයියලා මේ මල්ලිට කතා කළේ මොන නමකින්ද කියලා අහලා බලමු. කිසිවක් ඉගෙන ගන්නටවත් බැරිය සිතා කියමින් වැඩි මහලු. උදවිය අඳුරු කතා. තබමින් සමාජය මත්තේ හැඩය සිතා. අමතයි මෝඩයා යනුවෙන් පොඩිම පුතා. ඒ ඇමතුමෙන් පුතුගේ සිත දවාය. එනමුදු එයා ඒ දුක ඉවසුවාය. ගෙදරදි තේ හදා දී හිස නවාය. කාගෙත් රෙදි පෙරදි ඔහු සේදුවාය. අතුගා මිදුල කැලි කසලත් ඉවත තියා. යනවා කඩපිලේ කම්මැලි කමට නොයා. ගේ දොර පිරිසිදුව තබමින් නිතර සොයා. උයනා පියන කටයුත්තක් කරයි එයා. ඉගෙන ගන්න බැරි වුණාට ගෙදර සියලුම වැඩ ටික සිද්ධ වුණේ මේ මෝඩයාගේ අත් දෙක. එයා අම්මට වතුර ටික ලිඳෙන් ඇදලා දෙනවා. දර ටික පවා කඩලා ගෙනත් දෙනවා. තාත්තට තේ ටික හදලා දෙනවා. ඒ වගේම අනිත් සහෝදරයෝ හත් දෙනාගේම වැඩ කටයුතු කළේ මේ මෝඩයා කියලා කතා කරපු බාල මල්ලිගේ අත් දෙක. ඉතින් ඒ අහිංසකයා ඒ විදියට කාටත් උදව් කරගෙන උපකාර කරගෙන ජීවිතය ගත කළා. මෙහෙම කාලයක් ගත වෙද්දි කතාවකට පොඩිම පුතා හිඳි භාරතියා මද සුළඟක් පෙරට ගියා දැනුණු ස්වර සොයා. හිරුද සඳුද බලා හිඳි දෙනෙත් හැරතියා. කාලය මගේ පින්වතුනේ ඈත දුර ගියා. ඉගෙන ගැනීමෙන් හිමි වේලා මහා ජයක්. හිතට දැනුණු තරුණියකගේ ගෙන මනාපයක්. කාලයේ තාලයට ඔබෙන උවමනා දෙයක්. ලොකුම පුතා කැන්දන් එනවා මනාලියක්. අම්මා තාත්තගේ සෙනෙහස් දියේ පේනවා. සොයුරු කැලත් සතුටෙන් තම දෙනෙත පානවා. තවත් ටිකක් යද්දී තව දෙයක් පේනවා. දෙවැනි පුතත් මනාලියක් ගෙදර ගේනවා.. පින්වත්නි, මේ විදිහට කෙමෙන් කෙමෙන් තමන්ගේ අධ්‍යාපනය අවසන් කරපු දරුවෝ ඔවුන්ගේ ජීවිතේ වැදගත්ම සන්ධිස්ථානයන් පහු කරන්නේ අන්න එහෙම. පුංචි උන් සෙල්ලම් කරන්නට ගන්නවා එක කලකදී ටිකෙන් ටික පිරෙනවා පිරිවර දකින්නට ඒ නිවසේදී දකින්නට ඒ නිවසේදී. මෙහෙම වෙන විට ඉතින් කාලය හුදෙකලාවට ඉඩ නොදී හත් දෙනෙක් එකලස් වුණානේ. හරියටම කල වයසේදී හරියටම කල වයසේදී. පින්වත්නි, දරුවෝ 8 දෙනාගෙන් 7 දෙනෙක්ම විවාහ වුණා. ගෙදර ඉතුරු වෙන්නේ අර අහිංසක මෝඩයා කියලා කතා කරපු මල්ලි විතරයි. එයා අම්මටයි තාත්තටයි සලකගෙන ගෙදරට වෙලාම හිටියා. ඒ හින්දා ඔහු විවාහයකටවත් යන්නේ නෑ. පින්වත්නි, මේ විදිහට අම්මටයි තාත්තටයි සලකගෙන විවාහයකටවත් නොගිහින් ගෙදරටම වෙලා ඉන්න අතරේ සිද්ධ වෙන අලුත්ම සිදුවීම තමයි මෙන්න මේ සිදුවීම. ඉඩමක් අරගෙන ගේ දොරක් ඉතා මැනවින් තනලා දියුණුවක් පතා ඉදිරියටම ගමනක් යමි සිතා. බිරිඳත් සමගින් ගියා ලොකු පුතා. පලක් නොමැත මේ විලසින් හිටියට මේවා ලැබෙන්නේ මෝඩ පැටියට. එහෙම හිතපු ලේලියන් හානිකට හත් දෙනාම යායේ ගෙයින් එළියට. ඔන්න පින්වත්නි, සේරම ගෙවල් දොරවල් හදාගෙන ගෙදරින් එළියට ගියා. ඒගොල්ලෝ තමන්ගේම කියලා ලෝක හදාගෙන සතුටෙන් ජීවත් වුණා. ඒත් ඒ දරුවෝ මොනවද දන්නවද කළේ? කිසිම විදියකින් අර අහිංසක අම්මවයි තාත්තවයි බලන්න සලකන්න මහ ගෙදරටවත් නිකමටවත් අවුරුද්දකට සැරයක්වත් ආවේ නෑ. වැඩ වැඩි වී ඕනට යුතුකම නැහැ ඉටු කොට සමහරු වසරකට වරයි ආවේ මහ ගෙදරට ආවේ මහ ගෙදරට. ගත්තත් සෙනෙහෙන් හදා කිසිවෙකු අහකට නොදා මෝඩයාය ඉතුරු වුණේ මව්පියෝ දෙන්නට එදා මව්පියෝ දෙන්නට එදා. දුක් විඳලා හැදුවට ලේ කිරි කර පෙව්වට මව්පියෝ ගැන බැලුවේ නැහැ අනිත් දරුවෝ ටිකකට අනිත් දරුවෝ ටිකකට. පින්වත් මේ පුත්තු හත් දෙනාම තමන්ට වෙනම ගමන් ආරම්භ කළා විතරයි.. එයාලා අම්මා තාත්තා දිහා ලෙඩ දුකටවත් නිකමටවත් බැලුවේ නෑ. ආවේ ගියේ නෑ. එයාලා තමන්ගේ වාසියටයි දේශයටයි කියපු වචනේ මොකක්ද කියලා දන්නවද? ඔවුන් නිතරම කිව්වේ අර මෝඩයවනේ ලොකු කරගෙන ඉන්නේ. නිකමටවත් අපේ ගෙවල් වල එන්නේවත් නැහැනේ. ඒ නිසා ඔන්න ඔහේ ඒ මෝඩයත් එක්කම ඉඳපු ආවේ කියලා. ඒ මෝඩ කතාව එයාලා කිව්වේ එයාලා මහා විශාල බුද්ධිමත් සමාජයේ සුවිශේෂී පුද්ගලයෝ කියලා හිතන්නේ. ඒත් අර හැමෝම කතා කරපු මෝඩයා කියන පුතා සමාජයේ තියෙන සමාජය කියන හරි වැරදි ගැන හොය හොයා හිටියේ නැහැ. වාසි අවාසි බලාගෙන හිටියේ නැහැ. එයා මෙන්න මෙහෙමයි වැඩ කළේ. මෙහෙමයි අම්මටයි තාත්තටයි සැලකුවේ. වැස්සේ පින්නකින් වූවත් එන බාධක වළකවා බේත් හේත් අරන් ඇවිත් අමතක කරමිල පවා. ඒ අය වයසට යද්දී කෑම බීම වළඳවා. අම්මා තාත්තා දෙන්නට කවා පොවා සැලකුවා. සොහොයුරන්ට විඳින්නදී ඒ අයගේ ජීවිත ගෙදර සියලු දේ තැනුවා අමතක කෙරුවේ නැත. මෝඩ පුතා කියා කතා කෙරුවත් වෙන ජීවිත අම්මා තාත්තව බැලුවා කසාද බැන්දෙත් නැත. අම්මා තාත්තා බලන්න ආවේ නෑ කියලා අනිත් සොහොයුරන් මේ බාල මල්ලි ඒ අයත් එක්ක කිසිම විදියකින් ගැටුම් ඇති කරගන්න ගියේ නැහැ. තමන්ගේ අනිත් දරුවෝ තමන්ට සලකන්නේ නෑ කියලා බලන්නවත් එන්නේ නෑ කියලා දුකින් ඉන්න වේදනාවෙන් ඉන්න අම්මගේ තාත්තගේ හිතත් මේ මෝඩයා කියන බාල මල්ලි සැනසුවා. මෙන්න මේ විදියට. එපා හිතන්නට එච්චර අම්මේ ඉවස ගන්නවාද අම්මා අම්මේ. එන්නට බැරි වෙන්නේ නේ අම්මේ එයාලටත් කරදර ඇති අම්මේ. එහෙම අම්මගේ හිත සනසලා තාත්තවත් සනසනවා. මං දන්නවා කවුරුත්ම තාත්තේ තාත්තලට ආදරේ තාත්තේ. දුක් වෙන්නට නම් එපා තාත්තේ එයාලා ළඟදීම ඒවි තාත්තේ. පුංචි කාලේ ඉඳලා අඩුවක් පාඩුවක් නොකර අපි බොහොම ආදරෙන් හදා වඩා ගන්න අම්මා තාත්තා බලාපොරොත්තු වෙනවා ඒගොල්ලන්ගේ අතපය වාරු නැති වෙනකොට තමන්ගේ දරුවෝ තමන්ව හොඳින් රැක බලා ගනීවි කියලා. ලෙඩ දුකට පිහිට වේවි කියලා. කන්න බොන්න අඳින්න පළඳින්න ඒ අවශ්‍ය කරන හැම පහසුකමක්ම තමන්ගේ දරුවෝ තමන්ට බැරි වුණු කාලයක දේවි කියලා කරાવી කියලා දෙමව්පියෝ. බලාපොරොත්තු වෙන්නේ. අපේ භාග්‍යවත් බුදු පියාණන් වහන්සේ සිඟාලෝවාද සූත්‍රයේදී ඒ යුතුකම් ගැන දරුවන්ට වෙනමම හඳුන්වා දීමක් කරලා තියෙනවා. දරුවන් විසින් දෙමව්පියන්ටත්, දෙමව්පියන් විසින් දරුවන්ටත් යුතුකම් පහ පහ ඉටු කළ යුතු බව. දෙමව්පියන්ට කරන්න තියෙන යුතුකම් හතරක්ම ජීවත් වෙලා ඉන්න කාලේදී අම්මා තාත්තා වෙනුවෙන් කළ යුතු යුතුකම් වන අතර අවසාන යුතුකම, පස්වෙනි යුතුකම අථච පන පේතානං කාලකතානං දක්ඛිනං අනුපදස්සාමි කියලා අම්මා තාත්තා මිය ගියාට පස්සේ ඒ අය වෙනුවෙන් පින් දහම් සිදු කරලා පින් අනුමෝදන් කරන්න කියන යුතුකම දරුවන් විසින් සිදු කළ යුතුකමක් බවට අපේ භාග්‍යවත් බුදු පියාණන් වහන්සේ හඳුන්වා දීලා තිබෙනවා. ඇයි අපි එහෙම අම්මා තාත්තා වෙනුවෙන් යුතුකම් ඉටු කරන්න ඕන? ඇයි අපි ඒගොල්ලන් වෙනුවෙන් කැපකිරීම් පෙරලා සිදු කරන්න ඕන? ඒ වෙන කිසිම දෙයක් නිසා නෙමෙයි. ඒ අය අපි වෙනුවෙන් කරලා තියෙන කැපකිරීම් වලට වටිනාකමක් දෙන්න වෙන ක්‍රමයක් අපිට නැති නිසා. දස මාසක්ම කුසේ හොවා අප බිහි කළ අම්මා ගතේ රෝහිරෝ කිරි කරලා අපට පෙව්ව අම්මා. පුතේ දුවේ කියා නිබඳ සෙනෙහස දුන් අම්මා. මගේ ලොවට සඳ හිරු මෙනි ආදර මගේ අම්මා. සක්විති රජ කෙනෙකු වගේ ළඟ හිටියෙත් පියා. කුසගින්දර නොදී අපට දැඩි කෙරුවෙත් පියා. මුළු සක්වල එළිය කරන හිරු මඩලයි පියා. මට රන් වැලි සෑය වගේ ආදර මගේ පියා. ජීවිත මහ සාගරයේ පහන් ගෙයයි අම්මා. සංසාරෙන් සංසාරෙට පතන පැතුම අම්මා. සඳ වතුරක් සේ ගත සිත සිසිල් කරන අම්මා. මට සිරිපා මළුව වගේ ආදර මගේ අම්මා. ජාතක පොත සේම නිබඳ ඔව දන් දුන් පියා. බුත් සරණක් සේ රස බර වදනින් පිරි පියා. සත් දෙවිඳුන් වගේ හිතට සැනසුම දුන් පියා. මතු සසරෙත් මගේම වී හමු වේවා. පියා. ජීවිත මහ කාතර ගිමේ කෙම්බිම ඕ අම්මා. වසත් කාලට නැගී සඳවත පරදාලෝ අම්මා. ගෙදර බුදුන් යන නාමෙන් පිදුම් ලැබූ අම්මා. මිතේ බුදුන් පාමුලදී නිවන් දකින් අම්මා. මිතේ බුදුන් පාමුලදී නිවන් දකින් අම්මා. නිසල සයුරේ රාළ පරදා සෙනෙහස පිදු පියා. හිරු කිරණක් සේ ජීවය එළිය කෙරූ පියා. සුදුන් මහ නිරේඳු සේම තේජස දැරු පියා. මිතේ බුදුන් පාමුලදී නිවන් දකින් පියා. මිතේ බුදුන් පාමුලදී නිවන් දකින් පියා. පින්වත්නි, මෙන්න මේ විදියට මේ අම්මා වෙනුවෙන් තාත්තා වෙනුවෙන් බාල පුතා තමන්ගේ වගකීම නොපිරිහෙලා ඉෂ්ට කරනවා. එහෙම තමන්ගේ අම්මා වෙනුවෙන් තාත්තා වෙනුවෙන් කරන්න පුළුවන් උපරිම කැපකිරීම කරගෙන කාලය ගත වෙද්දී එක දවසක් සිද්ධ වෙන්නේ අදහාගත නොහැකි සිදුවීමක්. අපි අහලා බලමු ඒ ගැන සාධුකාරයක් පවත්වමු. දවසක් දා උදේ පුතු හිස පාත් කොට දෙන්නව නහවලා මානසට බෙහෙත් කොට දුම් අල්ලද්දි අම්මට සහ තාත්තට දුටුවා ගින්දරක් දොර රෙදි මෑත් කොට ඒ ගින්දර එළිය ගෙට ඇවිදින් පාව පින්වයි ගෙදර කාටත් මනසට යාව. කවුරුත් බැලුවාම දැන් එළියට ආව. දඹරන් කඳක් දිලිසෙනවා දොර ගාව. වැන්දා දුව ඇවිත් දැන් සිත පුරා නැමී කිව්වා සමිඳුනේ ඇති දුක දරා ගමි.. තිබුණා කඳුළු කාගෙත් නෙත් පුරා තෙමි. එහි වැඩ සිටියේ කස්සප ලොවුතුරා හිමි. කාශ්‍යප ලොවුතුරා බුදුහාමුදුරුවෝ තමයි මේ මෝඩ පුතා හොයාගෙන ඇවිදින් ඉන්නේ. මේ තුන් දෙනාගේම ඇස්වල කඳුළු පිරලා තිබුණා. ඒ වෙන මොනවත් නිසා නෙමෙයි. ලොවුතුරා කාශ්‍යප බුදුහාමුදුරුවෝ තමන්ගේ ගෙදරටම වැඩම කළ නිසා. පින්වත්නි, එදා කාශ්‍යප බුදුහාමුදුරුවෝ මේ පුතා දිහා බලාගෙන මොනවද කියන්නේ කියලා අපි අහලා බලමු, සාධුකාරයක් පවත්වලා. දැකලා ඔබේ ගුණවත් කම බුදු නෙතට සනසාලන්න කරුණාවෙන් හදවතට ඔබ සත් පුරුෂයෙක් බව දැනිලා නෙතට. පින්වත මෙසේ වැඩියෙමි මම ඔබ වෙතට. කස්සප සමිඳු ඒ විලසින් මතු කරවා කරුණාවෙන්ම වැඩි හින්දා හිත පුරවා. ඒ මොහොතේම දුක් කරදර මග හරවා සතුටින් පිනා යයි පින්වතුනේ දරුවා. සිටියත් එදා දුප්පත් වේ අඳුරු කුලේ. මුනිවරු පවා හොඳ හදවත් ඇසුරු කළේ. පෙන්වා උතුම් ගුණයක ඇති මහඟු ඵලේ. බුදුහාමුදුරුවොත් එතැනට වැඩම කළේ. පින්වත්නි, කාශ්‍යප බුදුහාමුදුරන්ගේ කාලේ අම්මට තාත්තට සැලකපු මේ පුතා ළඟට උන්වහන්සේ වැඩම කළා. උන්වහන්සේ වැඩම කරලා ධර්ම දේශනා කරලා මේ අයව දුකින් මුදවගත්තා. බුදු කෙනෙක් ළඟට ඇවිදින් ප්‍රශංසා කරන්න තරමටම අම්මට සැලකීම තාත්තට සැලකීම උසස් කාරණාවක් කියන කාරණාව බව එදා කාශ්‍යප බුදුහාමුදුරන්ගේ කාලේ මනාකොට පැහැදිලි කරලා තිබෙනවා, පැහැදිලි වෙලා තිබෙනවා. අපි සිංහල පැරණි කවියක් අහලා තියෙනවා. අම්මාට තාත්තාට සලකන දරුවාට කිසි දවසක නැහැ වරදින්නේ. බුදුදම් සඟ යන තෙරුවන් සරණින් යන යන තැන ඔහු ජය ගන්නේ. අපේ භාග්‍යවත් බුදු පියාණන් වහන්සේ මේ ලෝකයට පහළ වෙලා බුදු මුවින් බණක් කියන්නට කලින්, දේශනා කරන්නට කලින් උන්වහන්සේ බුදු නෙතින්. කෘතවේදීත්වය කොහොම එකක්ද කියන එක මේ ලෝකයට පතල කළා. උන්වහන්සේ බුද්ධත්වයට පත්වන්නට පෙරුම් පුරනකොට උත්සාහයන් දරනකොට උන්වහන්සේගේ උදව්වට උපකාරයට වැස්සෙන් පින්නෙන් අවුවෙන් සුළඟින් උන්වහන්සේට උදව්වට හිටි ඇසතු වෘක්ෂය. ඇසතු වෘක්ෂයට කළගුණ සැලකුවේ උන්වහන්සේ අනිමිස ලෝචන පූජාව සිදු කළා. බුදුනෙතින් පිදුම් ලැබුව නිසා එදා පටන් ඒ ඇසතු ගහ බෝධිය කියලා අදටත් අපි ඉතාමත්ම ගෞරවයෙන් අපේ සැලකිල්ල බුදුහාමුදුරන්ට කරන සැලකිල්ලක් වගේම බෝධීන් වහන්සේටත් ඒ සැලකිල්ල කළා. බුදුහාමුදුරුවෝ බුද්ධත්වයට පත්වීමෙන් අනතුරුව උන්වහන්සේ අපිට පළමු කොටම පළ කරපු ගුණය කළගුණ සැලකීමේ ගුණය. අම්මට තාත්තට කළගුණ සලකන්න බැරි දරුවෙකුට මේ සමාජයේ කිසිම කෙනෙකුට ගුණවත් බව ප්‍රකාශ කරන්න බැහැ. අම්මට තාත්තට සැලකිල්ල නොකරන දරුවෙකුට ඒ දරුවන් මොන වගේ දරුවන්ද කියලා බුදුහාමුදුරුවෝ විවිධ සූත්‍ර දේශනාවන් වල දේශනා කළා. වසල සූත්‍රයේදී දේශනා කළා අම්මට තාත්තට සලකන්නේ නැති දරුවෝ වසලයෝ කියලා. පරාභව සූත්‍රයේදී දේශනා කළා අම්මට තාත්තට නොසලකන දරුවෝ පිරිහෙන බව. දින්නාහං භික්ඛවේ න සුප්පතිකාරං වදාමි මාතුච්ච පිතුච්ච. මහණෙනි, මේ ලෝකයේ කළ ගුණ සලකා අවසන් කළ නොහැකි දෙදෙනෙකු වන්නේය. ඒ මව සහ පියා යනුවෙන් අපේ භාග්‍යවත් බුදු පියාණන් වහන්සේ දේශනා කළා. කොතෙකුත් උපකාර කළත් උදව් කළත් අම්මාගේ තාත්තාගේ ඒ ගුණයට කළ ගුණ සලකා අවසන් කළ නොහැකිය යනුවෙන් උන්වහන්සේ දේශනා කළේ අපිට මෙන්න මෙහෙමයි. එක කරකට රැගෙන ආදර බර අම්මා, අනෙකෙහි තබාගෙන පියතුමා කරපෙම්මා. අවුරුදු 100ක් ඔබටැන් කෙරුවාද සම්මා, කළ උපකාරයට මද කුඳු නැත නිම්මා. එක කරක අම්මව තියාගෙන අනිත් කරේ තාත්තව තියාගෙන මේ දෙන්නා කර දෙපැත්තේ තියාගෙන අවුරුදු 100ක් සැලකුවා. අම්මගෙන් බිව් කිරිවල ණය ගෙවන්න අපිට බැහැ. තාත්තා අපි වෙනුවෙන් හෙළපු දහදිය කඳුළු වල කැපකිරීම් වල ණය ගෙවන්න අපිට බැහැ. අම්මවයි තාත්තවයි දෙන්නා කර දෙපැත්තේ තියාගෙන මේ දෙන්නට අවුරුදු 100ක් සැලකීම කියන ඉතාම අමාරු කාර්යය අපිට කරන්න බැරි වුණා. අම්මා තාත්තා ජීවත් වෙලා ඉන්න කාලේ අම්මා තාත්තා වෙනුවෙන් කරන්නට පුළුවන් යුතුකම් ටික ඉෂ්ට සිද්ධ කරන්නට පුළුවන් නම් අම්මා තාත්තා මිය ගිය කාලයකදී අපිට සැනසෙන්නට පුළුවන්. අම්මා තාත්තා මිය ගියාට පස්සේ දන්පැන් පූජා කරමින් පින් දෙන්නට පුළුවන් කමක් තිබෙනවා නම් අම්මා තාත්තා වෙනුවෙන් අපි තවමත් යුතුකම් ඉටු කරනවාය කියලා හදවතේ සතුට ඇති කරගන්නට පුළුවන්. අද දවසේ මේ සිදු කරන්නේ ඒ වගේ පින්කමක්, පුණ්‍ය ක්‍රියාවක්, කුසල ක්‍රියාවක්. පින්වත්නි, මේ කතාවේදී කාශ්‍යප බුදුහාමුදුරන් කාලේ එදා කාශ්‍යප බුදුහාමුදුරන්ගෙන් බණ අහපු මේ පුතා අම්මා තාත්තා මාර්ගඵල අවබෝධ ලබා ගන්නවා. පින්වත්නි, මේ පුතා තෙරුවන් කෙරෙහි පැහැදිලා පින්කම් කොට මිය ගිහින් තව්තිසා දිව්‍ය ලෝකයේ දිව්‍ය පුත්‍රයෙක් වෙලා ඉපදිලා බොහෝ කාලයක් දෙව් සැප විඳින්මින් කාලය ගත කරලා අපේ කාශ්‍යප බුදුහාමුදුරන්ගේ කාලේ නැවතත් ඉපදිලා මනුස්ස ලෝකයේ උතුම් නිර්වාණය සාක්ෂාත් කරගත් බවයි මේ ධර්ම දේශනාවේ බණ කතාවේ තවදුරටත් විස්තර පැහැදිලි කරලා තියෙන්නේ.. ඒ තරම්ම කාලයක් එක දිගට දෙව් සප විඳින්නට හේතු වාසනා වුණේ, නිවන් දකින්නට හේතුව වුණේ වෙන කිසිම පිනක් නෙමෙයි පින්වත්නි, අම්මටයි තාත්තටයි සලකපු පිනම විතරයි. ඒ නිසා ඔබේ අම්මට තාත්තට සලකන එක කොයිතරම් දුරට ඔබ යාවත් කාලීන කරන්න ඕනද? අම්මට තාත්තට මොන වගේද සලකන්න ඕන, කොයි විදිහට සලකන්න ඕන? ඒ සැලකුවාම අපිට ලැබෙන්නේ මොන වගේ ප්‍රතිඵලයක්ද කියන එක මේ දේශනාවෙන් ඔබට මනාකොට පැහැදිලි වෙනවා. අම්මටයි තාත්තටයි සලකන දරුවන්ට වරදින්නේ නැහැ කියන්නේ අන්න ඒක. අද මේ දේශනාව තවත් ගොඩාක් දුර දිග ගෙනියන්නේ නැතුව මෙතකින් නිමාවට පත් කරන්නට මම හදන්නේ. මේ නිවසේ සුජීවත්ව සිටිය දරුවන්ගෙන් ඉතාමත්ම සැලකිලි ලැබමින් ඉතාම පුණ්‍යවන්ත ජීවිතයක් ගත කළ මීට 3 මාසයකට පමණ පෙර මිය ගිය ආදරබර මෑණියන් පියාණන් KMG Karunawathi Dias ආදරබර මාතාව ඉතාම පුණ්‍යවන්ත වුණා මේ දරුවන්ගෙන් ඒ සැලකිල්ල ලබන්න. ඒ නිසා මේ දරුවන්ගේ හිතට සුවයක් සැනසිල්ලක් ඒ තුලින් ඇති කරගන්නට පුළුවන් කමක් ලැබෙනවා. අම්මා වෙනුවෙන් කළ යුතු උපරිම සත්කාරය සැලකිල්ල කළාය කියලා. ඒ නිසා ඒ ආදර්ශය මේ ධර්මානුශාසනාව ශ්‍රවණය කළ ඔබ හැම දෙනාගේම සිත්වල ජනිත කරවමින් මගේ දේශනාව නිමාවට පත් කිරීමට පෙර ඔබ මෙතෙක් වෙලා නිහඬව ඉඳගෙන මේ උතුම් දේශනාව ශ්‍රවණය කිරීමෙන් ලබාපු පුණ්‍ය ක්‍රියාව අනුමෝදන් කරමු. ඔබේ මෑණියන්ට පියාණන්ට, කරුණාවතී ඩයස් මෑණියන්ටද, ඊ සෙනවිරත්න ආදරබර පියාණන්ටද මේ උදාාර පින්කම අත්පත් වේවා අනුමෝදන් වේවා කියලා ප්‍රාර්ථනා කරමු. මෙතෙක් වෙලා බණ ඇසූ ඔබ හැම දෙනාගේම නමින් මිය ගිහින් තියෙන සියලු ඥාතීන් සිහිපත් කරගෙන ඔබේ මෑණියන් පියාණන් මිය ගොසින් නම් ඒ ආදර අම්මට තාත්තට උතුම් නිර්වාණය පිණිස මේ පින් හේතු භූත වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ඔබේ මෑණියන් පියාණන් සුජීවත්ව සිටින ඒ අයට නිදුක් නිරෝගී චිරජීවනය පිණිස මේ උදාාර පින්කම හේතු භූත වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ලෙඩක් දුකක් කරදරයක් හිංසාවක් පීඩාවක් නැතුව කාය චිත්ත පීඩාවන් වලට පත් නොවී අපේ ආදරණීය අම්මා අපේ ආදරණීය තාත්තා නිදුක්ව නිරෝගීව අපත් සමග යෙහෙන් චිරාත් කාලයක් වැඩ වේවා කියලා ප්‍රාර්ථනා කරගෙන ආශිර්වාදයද අම්මට තාත්තට එකතු කරගෙන අපි අම්මා තාත්තව වන්දනා කරලා මේ දේශනාව නිමාවට පත් කරමු. දාස මාසේ උරේ කත්වා පොසේ සියුද්දී කාරණං ආයුදීගං වස්ස සතං මාතුපාදං නමාමහං උද්දිකාරෝ ආලිංගිත්වා චුම්බිත්වා පිය පුත්තකං රාජමජ්ජං සුපතිත්තං පිතුපාදං නමාමහං. හිතේ ගින්දර අපට නොකියා දරාගත්තයි අපේ අම්මා. නිතේ ගලනා කඳුළු කැටසිඳ සතුට දුන්නයි මගේ අම්මා. දුක සැපේදී ළඟම ඉඳගෙන හිතම හැදුවයි. මගේ අම්මා. ලෝකයම නලවනා රිද්මය නුඹයි සැමදා මගේ අම්මා. අපව වෙනුවෙන් දිවා රැය දෙක වෙහෙසුනෙත් ආදර පියා. අව් වැස්සේ ගත විඩා නොබලා තරඟ කිරුවයි මගේ පියා. මේ මට බෝදුර ඇදෙන පියමන් සැකසුවයි ආදර පියා. හිතට එද්දිත් ඔබේ මතකය සැනසුමකි ආදර පියා. මහා මායා දේවී විලසින් සසර පෙරුමන් පිරූ අම්මා. ගලන සඳ දිය දහර වාගෙම සිසිලසයි නුඹ මෙමට අම්මා. නිල්ල නිලනා කෙතක් විලසින් අසිරි සිරිමැව් මගේ අම්මා. සිල් සුවඳ නුඹ ළඟයි සැමදා වඳිමි පායොග මගේ අම්මා. මහරු වෙසතුරු රජුන් විලසින් නොසැලෙනා ගුණ ඇති පියා. සුනෙර පව්වෙත වඩා දරු දුක හද ගැඹුරේ රැකගත් පියා. සසර බුදු බව පතා පෙරුමන් පුරණ ගුණ රැඳි මගේ පියා. අඳුරු දිවියට පහන් සිල නුඹ සෑමදාමත් මගේ පියා. පවන් රොදකට වඩා සියුමැලි මෘදු වදන් තෙපලනා අම්මා. පුතුන් රජවරු කරන සිහිනෙන් තාම මිදිලා නැහැනේ අම්මා. පැතුම් පොදි සිත යට දරාගෙන බුදුන් වඳිනා නිසා අම්මා. නිවන් දකිනට පිරූ පාරමි මදි නොවේ මැයි මගේ අම්මා. නිවන් දකිනට පිරූ පාරමි මදි නොවේ මැයි මගේ අම්මා. පවර සිව් මහා දෙවිවරුන්සේ තේජසින් ගුණ දැරු පියා. මෙමට සත් සමුදුරට වැඩියෙන් ගෙනෙයි සෙනෙහස මගේ පියා. සරුණි සරු මඟ කියා දුන්නේ නුඹයි ආදර බර පියා. නිවන් දකිනට පිරූ පාරමි මදි නොවේ මැයි මගේ පියා.. නිවන් දකිනට පිරූ පාරමි මදි නොවේ මැයි මගේ පියා. කවි බණ ඇසුවා මේ අය ඈතුව හිත මේ පින් ලබා දෙයි සැමටම දෙලොව සෙත. කාලය ගෙවී ඇත පැවරුණ අපව වෙත මෙතැකින් තබන්නෙමි මගේ කවි බණට තිත. මේ බණ ඇසීමෙන් සිදු කර ගත් පින දෙවි දේවතාවන්ටත් සැප ලැබෙන මෙන. පින් දෙනු පිණිස වැතිබර සිත පෙරටගෙන සාධුකාරයක් හයියෙන් කියනු මැන. අපේ නෑ පිරිස මළවුන්ගේ අතර ඇති සුවපත් කෙරුම ගුණ නැනවත් අයගේ ගති ලැබ දෙනු පිණිස ලෝකයේ ඇති සොඳුරු පැති සාදුයි කියා මේ පින් දෙමු සිතිනි බැති. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ත්වං සදාති. මේ වෙලාවේදී මීට 3 මාසයකට පමණ පෙර කාල යාත්‍රා කළ ආදර මව්තුමිය KMG Karunavathi Dias ආදරබර මාතාව සිහිපත් කරගෙන එතුමියගේ භවගාමී ජීවිතය සුවපත් කරවීම, පරලොව ජීවිතය සුඛිත මුදිත භාවයට පත් කිරීම, එතුමිය යම් අභව්‍ය වූ තැනක උපත ලබා සිටිත් නම් මෙතනින් අත මිදවීම, සැපැති තැන්හි උපත ලබා සිටිත් නම් මේ සැපැති බව තවදුරටත් වැඩි දියුණු භාවයට පත් කිරීම, සසර දුකින් මිදී ලබන උතුම් අමා මහ නිවන් අවබෝධය ප්‍රාර්ථනා කරගෙන මේ උදාර ධර්ම දානමය පින්කම මේ නිවස තුල සිද්ධ කරන්නට යෙදුණා. මීට වසර 18ක පමණ පෙර මිය ගිය ඊ සෙනවිරත්න ආදරබර පියාණන් වහන්සේටත් පවුලේ නමින් මියගිය සියලු ඥාති හිතෛෂීන්ටත් මේ උදාර පින්කම අත්පත් වේවා, අනුමෝදන් වේවා. ඒ අය සැපතකට පැමිණේවා, සතුටකට පත් වේවා, සසර දුකෙන් මිදේවා, අමා මහ නිවන් අවබෝධයට පත් වේවා කියලා කවුරුත් හයියෙන් සාධුකාරයක් පවත්වන්න. ධර්මානුශාසනාව ශ්‍රවණය කළ ඔබ හැම දෙනාගේම නමින් මියගිය ඥාතීන්ට පුණ්‍යානුමෝදනාව පිණිසත්, සියලු දෙවි දේවතාවන් වහන්සේලාට පුණ්‍යානුමෝදනාව පිණිසත් මේ ධර්ම දානමය පින්කම මෙලොවටත් පරලොවටත් දෙලොවටම යහපත පිණිස පවතින පින්කමක් බවට පත්වන්නට, සසර දුකින් මිදී උතුම් අමා මහ නිවන් අවබෝධය පිණිස මේ හැම දෙනාටම මේ උදාාර පුණ්‍ය ක්‍රියාව හේතු භූත වේවා, පාරමී දහමක් වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් පින්වත්නි, මගේ වැඩසටහන ධර්මානුශාසනාව මෙතකින් නිමාවට පත් කරනවා. මම අසනීප තත්ත්වයෙන් වුණත් අපේ ශබ්ද විකාශන යන්ත්‍රය පරිපාලනය කළ අපේ සමන් ගුරු පියාණන් එය මනාකොට පරිපාලනය කළ නිසා අපහසුතාවයකින් තොරව පැයකට අධික කාලයක් ධර්මානුශාසනාව මනාසේ සිදු කරන්නට අපිට පිළිවන්කමක් ලැබුණා. ඒ අයටත් පින් දෙමින් ආශිර්වාදය පළ කරමින්.. මගේ දේශනාව මෙතකින් නිමාවට පත් කරනවා. ඔබ හැම දෙනාටම සම්මා සම්බුදු සරණ ප්‍රාර්ථනා කරනවා. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ಢන්ති ආයුවන්නෝ සුඛං බලං. ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති හිමිනා තේ සමිජ්ජතු. සෑම සඳුදා දිනකම උදෑසන 5:20ට හිරු රූපවාහිනිය තුළින් මගේ ආශිර්වාද සෙත් කවි සුධායනය ශ්‍රවණය කරන්න. සෑම පොහෝදා දිනකම උදෑසන 11ට හිරු රූපවාහිනිය තුළින් හිරු සීල පාරමිතාව කාව්‍යමය ධර්ම දේශනාව සජීවීව ශ්‍රවණය කරන්න ඔබ හැම දෙනාටම ආරාධනා කරනවා. හැම දෙනාටම තෙරුවන් සරණයි.